අද අපි කතා කරන්න යන්නේ විද්‍යා විද්‍යාලයේ ගණිත විෂයට අදාළ ආදර්ශ ප්‍රශ්න පත්‍රයක්. මෙය ප්‍රශ්න 20කින් සමන්විතයි. කාලය පැය 1ක් තියෙනවා. එතකොට අපි එක ප්‍රශ්නයක් ගත්තොත් කාලය විනාඩි 3යි හිමි වෙන්නේ. අපි විනාඩි 3ක් තුළ ප්‍රශ්න ඉවර කරන්න වෙනවා. පළවෙනි ප්‍රශ්නෙට ඒක කියන්නේ මෙහෙමයි. 12.725 බෙදන්න 1000න් AN ආගේ විද්‍යුත් වංකනය ලියන්න. 12.725 हाथाई देखा है पहा बेदी में दाहा में अगये विद्या मांग के लिए अन बेदी मांग तीन है पालनी प्रश्न है पालनी कोटस ते अब बेदा का में सेल्ला दहाई बाले वाली बेदे ना कोटा दहाई बाले वाली बेदे कोटा में ने दस मध्य तथा विस्तार पने में ने दें संख्या वाडू ना पैतरे बिंदु तुनाक के साथ तुनाक में पैतरे इन्दो ने तो उत्तरे ना बिंदु आये समय बिंदु आये एकाई देखाई हाथाई बेदन रोने तो टेना में एक बिंदु आये दशम बिंदु आये एकाई देखाई हाथाई देखाई पहा ඉලන්න මෙයා විද්‍යත් මංකනෙ ලියන්න ඕනේ විද්‍යත් මංකනෙ කියන්නේ සංඛ්‍යාවක් a වැඩි කිරීම 10 එන්න ආකාරයට ලියනකොට a කියන්නේ එකට විශාල හෝ සමාන කුඩා 10 වන අගයක් සහ 10 බලයක් n කියන්නේ මෙතන නිකිලයක් එතකොට මේක ලියා ගන්න වෙනවා 1.2725 කියලා වැඩි කිරීම 10 10 බලෙන් තමයි මෙතන දාන 10 බලෙන් තමයි ආපහු මේ සංඛ්‍යාව මේ අගයට ගෙනියන්නේ එතකොට මෙයාට වඩා කුඩා කරන්න ඕනේ දශමසෙ යන්න ඕනේ 1.2 1 බිंदु දාන දෙකක් ඉතින්නේ සංඛ්‍යාව අඩු වෙන පැත්ත නිසා මේක ඍණ දෙකක් කියලා අපි ලියනවා. ඒ කියන්නේ 100 10 ඍණ දෙක කියන්නේ මේක හරියට දාගත්තොත් 10 ධන දෙක වෙනවනේ මේක. ඒ කියන්නේ 200 මේක 100 බෙදිලා තියෙන්නේ. 100 බෙදුනාම මේක ආපහු 100 බෙදුනාම මේ සංඛ්‍යාව බවට පත් වෙනවා. ඉතින් ඒක දර්ශක නීතිය අනුව උඩට ගියාම ඍණ දෙකක් වෙනවා. ඒක අපි ඍණ දෙකයි කියලා ලියන්නේ. ඉතින් සරල ලෙස මතක තියාගත්ත හැකි සංඛ්‍යාව වැඩි වෙන පැත්තට අපි දශම තිත ගෙනියනවා නම් සංඛ්‍යාව වැඩි වෙන පැත්තට මේ නෙපැත්ත මේකේ ධන බලයක් සංඛ්‍යාව අඩු වෙන පැත්තට ගෙනියන්න වෙනවා නම් ඍණ බලයක් ඒ වාර ගාන ඍණ බලයක් හැටියට දාලා ලියන්න. ඔක තමයි පළවෙනි එකේ උත්තරය. මේකට ලකුණු 3යි. යන් ඒකේ පළවෙනි එකේ දෙවෙනි කොටසට දෙවෙනි කොටසේ තියෙන්නේ 259.59 ආසන්න පූර්ණ සංඛ්‍යාවට වට යන ආසන්න පූර්ණ සංඛ්‍යාවට ආසන්න පූර්ණ සංඛ්‍යාවට කිව්වම සංඛ්‍යාවේ අවසාන එකේ දශම නැති වෙන්න ඕන. එහෙනම් අපි බලන්නේ පළමු දශම ස්ථානයගේ 5ව 5ට වැඩි නම් අපි මෙයාට එකක් එකතු කරනවා. මේක 5ට අඩු නම් මෙතන තියෙන එක 5ට අඩු නම් අපි මේ දශම නොසලකා ලියනද මේක 5ට වැඩි ඇත්තටම 5ට වැඩි නිසා එකක් මේකට එකතු කරනවා. එකක් එකතු කරාම මෙතන 10 වෙනවා. එතකොට මේකට එකක් යනවා. එතකොට මෙතන ආසන්න වැටුවාම 260යි. මේකයි උත්තරේ ලකුණු 2යි. අපි දැන් යන් දෙවෙනි ප්‍රශ්නේ මෙහෙමයි කියන්නේ සුළු කරන්න කියලා දීලා තියෙනවා වීජ්‍ය භාගයක්. ඒකෙත් කොටස් දෙකක් තියෙනවා දෙවෙනි ප්‍රශ්නේ පළවෙනි කොටස. දෙක බෙදීම 2x + 1 ඍණ x ඍණ 3 බෙදීම 2x + 1. එතකොට හරය සමානයි පොදු හරය ඒකමයි. මෙතන 2 ඍණ මුළු පදේම අඩු වෙන්න ඕන හින්දා මෙතන අඩු වෙන්න ඕන මේ ඔක්කොම නිසා මෙයා වරහණක් දාලා මතක ඇතුව ලියන්න. ඊළඟ පියවරේ වරහණ සුළු කරලා ලියන්න. වරහණ සුළු කරනවා කියන්නේ වරහණ පිටින් සංඛ්‍යාව වැඩි කරන්න ඕන. ඍණ එකෙන් තමයි මේක වැඩි කරන්නේ. එතන මෙතන ඍණ x ඍණයි ඍණයි ධන 3 මතක ඇතුව මේ ඍණ වෙන අඩු වෙනකොට පරිස්සමට කරන්න වරහණක් දාලා ලියලා වරහණ සුළු කරගන්න. නැත්තම් වරදි 2x + 1 එතන මෙතන 2 + 3 5යි 5 ඍණ x බෙදීම 2x + 1 මෙන්න උත්තරය මේකට ලකුණු 3යි. දෙවෙනි කොටස කියන්නේ සුළු කිරීමක් සරල සුළු කිරීමක් වීජය 3 + 2 x ඍණ 5 ඍණ 7 මේක සුළු කරන්න කියලා. ඉතින් මේක 3 + 2 කියලා 5 දාන්න එපා එකපාර මෙතන තියෙන ප්‍රකාශනය 3ට එකතු කරන්න ඕනේ මේ ප්‍රකාශනය දෙකෙන් වැඩි කරලා කියලා. මේ දෙකේ තේරුම මේ ප්‍රකාශනය දෙකෙන් වැඩි කරන්න කියන එක මිසක් මෙයාට එකතු කරන්න කියන එක නෙමෙයි. එතකොට අපි 3 මෙහෙම්ම ලියලා වරහන් ඉවත් කරලා ලියමු. මේක වරහන් ඉවත් කරොත් දෙවරක් x 2x ධන 2 වැඩි කිරීම ඍණ 5 ධනයි ඍණයි ඍණ 10 ඍණ 7 ඉලක්කම් ටික සුළු කරගත්ත හැකි සජාතීය පද වීජ්‍ය ප්‍රකාශනයක අපි සුළු කරන්නේ 3 ධන සියලු පද එකතු කරන්න කියලා ගත්තොත් 3ට එකතු කරන්න ඍණ 10ක් එතකොට ඍණ 7යි 3ට එකතු කරන්න ඍණ 10ක් කියලා ගන්න ලේසියෙම ගහිතපුවාම 3 එකතු කිරීම මේ එකතු කිරීම නෙමෙයි සියලු පද එකතු කරන්න තියෙන්නේ 3 එකතු කිරීම ඍණ 10 ඍණ 7යි
ඍණ 7. ඒතර ඍණ 7ට එකතු කරන්න ඍණ 7ක්. ලකුණ සමාන හින්දා එකතු කරලා තියෙන ලකුණම දානවා. ඒතර ඍණ 14ක් වෙනවා. මෙතන ධන 2x. ඔන්න උත්තරේ. මේක ඕනනම් මෙහෙම ලියන්න පුළුවන් 2x ඍණ 14. පද දෙක මාරු කරලා ධන 2 මෙහෙට ආවා 2x ඍණ 1 මාරු කරලා ලියයි. හරිද? ওই දෙක. ඉතින් මේක තියෙන ලකුණු 2යි. ඒ දෙවෙනි ප්‍රශ්නේ යන් ඊළඟට තුන්වෙනි ප්‍රශ්නෙට තුන්වෙනි ප්‍රශ්නේ කියන්නේ විස්තරයක් දෙනවා මේ වාගේ බෝලයක් සිරස්ව ඉහළට විසිකල විට බෝලයක් සිරස්ව ඉහළට විසිකර විට මීටර් 64ක් ඉහළ නගින අතර බෝලයක් සිරස්ව විසිකරනවලු ඉහළට ඒතර මීටර් 64ක් ඉහළ නගිනවලු ඒක ආපහු බිම වැදිලා නැවත ඉහළ නගින සාමාන්‍ය බෝලයක් බිම වැදුනට පස්සේ උඩ ඉඳන් අතාරිනකොට බිම වැදුනහම ඉහළ නගිනවා මේ ඉහළ නගින්නේ මුල් උසෙන් අඩක් කියලා දෙනවා ඉතින් මේක මුල් උස වෙන්නේ මේක පළවෙනි වාර ඉහළ නගින්නේ 64ක් එයා උඩ විසි කරලා ඒක බිම වැදිලා නෙමෙයි ඔන්න එතකොට මේන් තියෙන පළමු වර බිම වැදීම මේ තියෙන පළමු වර වැදිලා නැවත උස නගින මෙන්න මේ උස හොයන්න ඕනේ පළමු වර නගින උස මේක තමයි පළමු වර බිම වැදී නගින උස ඒක හොයමු පළමු වර බිම වැඩි නගින උස කොහොමද එන්නේ නගින උස මුල් උසෙන් දෙකෙන් එකක් මුල් උස 64යිනේ 64ෙන් දෙකෙන් එකක් කියන උස තමයි යන්නේ එතකොට 64ෙන් දෙකෙන් එකක් අල්ලා යන්නේ කියන්නේ වැඩි කිරීම 64 වැඩි කිරීම දෙකෙන් එක දෙකේව එකයි දෙකේව 32යි 32ක් මීටර ඔන්න පළවෙනි සැරේ නගිනවා 32ක් මීටර ඊළඟට ඔන්න පළවෙනි සැරේ වැඩිලා ආපහු මේක වදිනවා ඔන්න දෙවන වර බිම වදිනවා මේක දෙවන වර බිම වදිලා නැවත නගිනවා උස ඒ නගින්නේ ඒ උසෙන් භාගයයි එතකොට දෙවන වර නගින උසට මුල් උස වෙන්නේ 32යි එතකොට දෙවන වර නගින උස උස වෙන්නේ 32න් දෙකෙන් එකයි එතකොට වැඩි කරව 32 වැඩි කිරීම දෙකෙන් එක 16යි මීටර්. ඒ දෙවෙනි වර නගින උස ඔන්න. ඊට පස්සේ ආයෙ වැටෙන ඔන්න තුන්වෙනි වර බිම වදිනවා. මේක තුන්වෙනි වර. එතකොට තුන්වර ඒක තමයි අහන්නේ තුන්වන වර නගින උස තමයි අහන්නේ. ඒක තුන්වන වරට මුල් උස වෙන්නේ 16යි 16න් දෙකෙන් එකයි. 16න් දෙකෙන් එකයි වැඩි කිරීම නිසා මම එහෙම සුළු කරන්නම්. 8යි 8යි මීටර්. ඔන්න උත්තරය තුන්වර නගින උස 8යි මීටර් ලකුණු මේකට 5යි ලකුණු 5යි ක්‍රමානුකූලව ඉතින් පෙන්නලා හදන්න නිකන් උත්තරේ 8ක් කියලා හිතෙන් වාගේ දාන්න එපා හදපු ක්‍රමයේ පෙන්නලා තියෙන්න ඕනේ හතරවෙනි ප්‍රශ්නේ ප්‍රතිශත ගණන් තියෙන්නේ ඒක කියන්නේ මෙහෙමයි ලාභ ප්‍රතිශතය 125ක් ලෙස ලකුණු කර ඇති භාණ්ඩයක් විකිණීමේදී 104ක වට්ටමක් ලබා දේ. භාණ්ඩේ විකුණනු ලබන්නේ රුපියල් 720ට නම් ගත් විල අහන්නේ. එතකොට එතන ලාභ ප්‍රතිශතය කතාවක් තියෙනවා වට්ටම් සම්බන්ධයක් තියෙනවා. දීලා තියෙන මිල විකුණුම් මිල තමයි දීලා තියෙන්නේ. විකුණුම් මිල දීලා තියෙනවා රුපියල් විකුණුම් මිල දීලා තියෙනවා රුපියල් 720ක් කියලා 720යි අපි එතකොට ඉස්සරවම හොයාගන්න ඕනේ මේක ලකුණු කළ මිල ලකුණු කළ මිල කීයද කියලා ඒක එන්නේ මෙහෙමයි මෙතන ලකුණු කරලා මිල අඩු කරලා විකුණනවා වට්ටමක් සහිතව ඉන්න මේක අපි ලියාගමු මෙහෙම ලකුණු කළ මිල විකුණුම් මිල ලකුණු කළ මිල 100 නම් ප්‍රතිශතය අනුව මේකේ කියනන වට්ටම් ප්‍රතිශතය 104ක් වට්ටමක් දෙනවා කියනවා එහෙනම් 100ට ලකුණු කරපු එකක් විකුණන්නේ 96ට හරි ඒ හැම වෙලෙම මේක ලියද්දි පිළිවෙලට ලියන්න පුරුදු වෙන්න ලකුණු කළ මිල විකුණුම් මිල ආකාරයට ඒ කියන්නේ අපිට මිල හම් වෙන්නේ ගත් මිල ලකුණු කරපු මිල විකුණුම් මිල නේ පිළිවෙල ඒ පිළිවෙලට ලියන්න නැත්නම් මේ ලියන කාරණා මාරු වෙලා වැරදි ඊට පස්සේ මේක ඇත්ත දීලා තියෙන තොරතුර ගමු 720 කියන්නේ ඇත්ත එක මේකේ භාණ්ඩේ ඇත්තටම විකුණුම් මිල 720යි එහෙම වෙනකොට මෙන්න මෙයා තමයි හොයන්න ඕනේ ලකුණු කළ මිල 720ට අදාළ ලකුණු කළ මිල
මේවාගේ අනුපාත ගණන්වල හරස් ගුණ සමානයි සමීකරණයක් ගන්න පුළුවන් මේ දෙකේ ගුණිතය කියන්නේ 96y සමානයි මේ දෙකේ ගුණිතය කියන්නේ 720 වැඩි කිරීම 100ට සමානයි දැන් සමීකරණයක් නැති වෙන්නේ මේකෙන් y හොයාගන්න පුළුවන් y සමානයි 720 වැඩි කිරීම 100 බෙදීම 96 96 න් බෙදලා 100 න් වැඩි කරන්න ඕනේ එතකොට තමයි y y කියේ මොකද ලකුණු කළ මිලෙන්නේ ආ මේක ඕන මේක තමයි ක්‍රමය ලියමු ක්‍රමය 720 වැඩි කිරීම 100 බෙදීම 96 රුපියල් 1ක දාන්න සුළු කරලා බලමු ඉතින් මේක කටු වැඩක් මේක තමයි මේ අනු මේ අපි හොයාගන්න මේ ක්‍රමය හොයාගන්න භාවිත කරේ ඉතින් ඒක වෙනම තියන්න පැත්තක මේක ගාන හදන තැන මේක ලියලා තියෙනවනේ මේක තමයි ක්‍රමය ඉතින් මේක බලමු ලවයේ හැර බෙදෙන සංඛ්‍යා වලින් බෙදාන සරල කරගමු 4 න් බෙදෙනවා වාගේ 4 න් බෙදුවොත් 2යි 4යි මේක 4 න් බෙදුවොත් 4 ඒවා 1යි 32ට 8යි මේකට 0යි ආ තවත් බෙදෙනවා ඕනනම් 4 න්වත් බෙදි හැකි ඔය 4 න් බෙදමු 4 ඒවා 6යි 4 ඒවා 25යි 6 ඒවා 1යි 6 ඒවා 3.30 එතකොට 25 වැඩි කිරීම 30 මෙතෙන්ද එන්නේ 25 30 න් වැඩි කරොත් කීයද 0.15 1ක් ඉතිරි 6යි 1යි 7යි 750යි රුපියල් 750යි ඔන්න දැන් මේකනේ මේ අහන උත්තරේ ඒක ඕන එකක් ලකුණු කළ මිල ඔය වාගේ මීළඟට යන් ගත් මිල එන්නේ ඒකටත් මේ වාගේ ලියාගමු මොකද්ද ගත් මිල ලකුණු කළ මිල ඒ දෙක අතර සම්බන්ධයක් තියෙනවා 100ට ගත්තා නම් මේක ලාභ ප්‍රතිශතයේ 125 නිසා මේක ලකුණු කරන්නේ 125ට ලාභයක් තියාගන්න දැන් අපි මේක දන්නවා ලකුණු කළ මිල 750යි මෙයා දන්නවා 750යි x මෙයා හොයන්න ඕන අර වාගේම අරස් ගුණ කරොත් x වැඩි කිරීම 125 මේ දෙකේ ගුණිතය සමානයි 750 වැඩි කිරීම 100 මේකෙන් x හොයාගන්න පුළුවන් මේ වගේ කොහමද එන්නේ ගත් මිල තමයි එතකොට එන්නේ 750 වැඩි කරන්න ඕන 100 න් බෙදන්න ඕන 125 න් සුළු කරලා ගත්තොත් ඉතින් ළමයි හරිය සරල කරගමු 25 න් බෙදෙන ගතියක් තියෙනවා බෙදෙනවා 25 ඒවා මෙතන 5යි මෙතන 25 ඒවා 3.0යි 30යි 5 ඒවා 1යි 5 ඒවා 20යි 20 වැඩි කිරීම තිය රුපියල් 600යි ඔන්න උත්තරය ඉතින් මේකේදී මෙයා මේක අපි කොටස් කරලා ලකුණු දෙන්න මෙයා හොයාගත්තාට පළවෙනි එක ලකුණු කළ මිල අහලා නැහැ ඉතින් ගාන හදන්න ඕනේ නැහැනේ ඒක සෙව්වා නේද ඒක හරිනම් ලකුණු තුනකුත් මේක හරිනම් ලකුණු දෙකකුත් හරි කොහමද විතර පිළිතුරු විතරක් හරිනම් ලකුණු දෙකයි තියෙන්නේ අරක ලියලා තියෙන්න ඕනේ ඒකත් හොයලා තියෙන්න ඕනේ දැන් ඊළඟ ප්‍රශ්නෙට පස්වෙනි ප්‍රශ්නේ ඒක කාල කලාප ඇසුරෙන් දුන්න ප්‍රශ්නයක් ඒක කියලා තියෙන්නේ ඍණහත කාල කලාපේ වේලාව 2017 11යි 30 දින රාත්‍රී 10යි 30 වන විට ධන තුන කාල කලාපේ වේලාව ඍණහත කාල කලාපේ වේලාව දීලා ධන තුන කාල කලාපේ වේලාව අහනවා ඒ වගේ වෙලාවක අපි අඳගමු මේක ඍණහත කාල කලාපේ වේලාව තමයි දීලා තියෙන්නේ මේ ඍණහත ධන තුන ඊතල තියෙන්නේ නැගෙනහිර පැත්තේ ඔන්න ධන තුන කාල කලාපේ වේලාව තමයි අහන්නේ මේක වේලාව දීලා තියෙනවා 2017 11යි 10 දින 10යි 30 ඒක පස්වරු කියලා තියෙන හින්දා අය 24 ඔරලෝසු මේක දාගමු 22යි 30 ඒක වඩා ලේසි හරි දැන් අපි හොයන්න ඕනේ මේ රටවල් දෙක අතර කාල කලාප දෙක අතර පරතරය මේ කාල පරතරය ධන තුන කියන්නේ ග්‍රිනීච් වල ඉඳන් GMT ලයින් එක ඉඳන් පැය 3ක් මෙහාට තියෙනවා මෙතන ඉඳන් පැය 7ක් තියෙනවා නේද මේ මුළු කාල පරතරය එනවා රටවල් දෙක අතර කාල පරතර එනවා පැය 10ක්. අයි මෙතන ඉඳන් මෙතන 3යි මෙතන ඉඳන් 7යි ඔක්කොම පැය 10ක්. එතන මෙහෙ වේලාව දීලා බටහිර පැත්තේ වේලාව දීලා නැගිනිර පැත්තේ වේලාව ආව නිසා මේ වේලාවට වඩා මෙහෙ වේලාව වැඩි වෙන්න ඕනේ. මෙහෙ කාලේ ගත වෙලා තියෙන නිසා. එතන මේකට එකතු කරන්න ඕනේ පැය 10ක්. එතකොට ධන තුන කාල කලාපේ වේලාව එන්නේ විසි දෙකයි තිහට එකතු කරන්න ඕනේ දහයක්
10ක් එකතු කරාම 32යි තියෙන්නේ. ඉතින් 32යි 30ක් දවසක නැති නිසා මේකේ මේ දවස මේ කියන දවස කවද්ද මේ කියන්නේ 11යි 10 කියන දවසේ පැය 22යි 30 පැය 22යි 30ක් ගෙවිලා තව මේකේ ගෙවෙන්න තියෙන පැය 1යි 30ක්. තව පැය 30 විනාඩි 30ක් ගියොත් එහෙම 23ක් වෙනවා 24 වෙන පැය. පැය 1යි 30ක් ගියාම මේ දවස ඉවර වෙනවා. එතකොට අපිට මේ දවසට එකතු කරන්න පුළුවන් වෙන්නේ පැය 24 වෙනකන් විතරයි. මේක එකතු කරන්න මම කඩලා එකතු කරන්නම් ඒ ටික. මෙයාට එකතු කර හැකි මේ දිනේට 1යි 30ක්. ඒ කියන්නේ මේක තව ඉස්සරහට අපි යන්න පුළුවන් මේ දිනේ තුල පැය 1යි 30ක් පමණයි. ඉතිරි ටික ඒ කියන්නේ 10ෙන් අඩු කරොත් 1යි 30ක් 1යි 30ක් දැන් මෙතන එකතු කරගත්තානේ. තව ඉතුරු වෙනවා මෙතන 30යි 9ෙන් එකක් 8යි. 8යි 30ක් තව ඉතුරු කරා එකතු කරන්න ඕනේ. මේකට තව 8යි 30ක් එකතු කරන්න වෙනවා. ඒක එකතු කරන්න වෙන්නේ ඒක යන්නේ ඊළඟ දිනේට. මේ දිනේ ඉවරනේ ගෙවිලා ඉවරයි. ඊළඟ දිනය 11යි 11 තමයි මේ 8යි 30 තියෙන. ඒතර වේලා වෙන්නේ වේලා අපිට ලියන්න වෙන්නේ 2017 11 වෙනි මාසේ 11 වෙනි දින පැය 24 න් ලියන්නේ පැය 8යි 8යි 30 වෙලා. ඒතර මේක 8යි 30 විතරක් දැම්මොත් වැරදි උත්තරේ දිනෙත් එක්ක දෙන්න ඕනේ මොකද දිනේ වෙනස් වෙලා නිසා. හරි යන් ඊළඟ ප්‍රශ්නෙට 6 වෙනි ප්‍රශ්නේ. එකේ තියෙන සූත්‍රයක් උක්තකරන්න ඒකලා ආදේශක කිරීමක් තියෙනවා. සූත්‍රයක් තියෙනවා උක්ත කිරීමක් ඊට පස්සේ ආදේශක කිරීමක් තියෙනවා. සූත්‍රය මෙහෙමයි ඒ සමානයි දෙකෙන් එකයි ඒ සමානයි දෙකෙන් එකයි x. ප්‍රශ්නේ 6 වෙනි එක 6 වෙනි එකේ පළවෙනි කොටස ඒ සමානයි භාගයයි x ධන y වරක් h සූත්‍රයක් තියෙනවා. හරි මේකේ x උක්ත කරන්න කියලා තමයි කියන්නේ x. ඉතින් x උක්ත කරන්න නම් මේ සූත්‍රයේ දෙක මේ පැත්තෙන් අයින් වෙන්න ඕනේ, h අයින් වෙන්න ඕනේ, y අයින් වෙන්න ඕනේ. ඉතින් අපි පිළිවෙලට අයින් කරගමු ඉස්සෙල්ලා දෙක. දෙක අයින් කරන්න නම් මුළු ප්‍රකාශනයම දෙකෙන් බෙදිලා තියෙන නිසා මේ පැත්තේ දෙකෙන් මම වැඩි කරනවා. වැඩි කරාම මේ පැත්ත වැඩි කරන්න ඕන. ඕන දෙක දෙක ඉවත් වෙනවා. එතනම මේ h උත් ඉවත් කරන්න පුළුවන්. h ඉවත් කරන්න නම් h වලින් මේ පැත්ත බෙදනවා, මේ පැත්තත් බෙදනවා. බෙදපුවාම ඒකත් ඉවත් වෙනවා. ඒතකොට ඉතුරු වෙනවා x ධන y සමානයි 2i a බෙදීම h. x ને උක්ත කරන්න y ඉවත් කරගන්න ඕනේ. y ඉවත් කරන්න y එකක් මේ පැත්තෙන් අඩු කරනවා, මේ පැත්තම අඩු කරනවා. ඒතකොට y ඉතුරු වෙනවා. මේ y අයින් වෙලා x විතරක් ඉතුරු වෙනවා. x සමානයි 2i a බෙදීම h ඍණ y. ඔන්න උත්තර. හරි මේක හරිනම් ලකුණු 3යි. ඊළඟට මේකේ මේ වගේ අගයන් ටික දෙනවා. මොන වගේද? a h y කියන ඒ වගේ අගයන් දීලා x අහනවා. a සමානයි 9යි කියලා දීලා තියෙනවා, h සමානයි 4යි කියලා දීලා තියෙනවා, y සමානයි 3යි කියලා දීලා තියෙනවා. මෙහෙම වනකොට x ලාගේ කීයද කියලා තමයි අහන්නේ. ඉතින් මේ සූත්‍රයට ආදේශ කරමු. ඒක වෙනම යට ලියලා 2 වැඩි කිරීම a 9යි, බෙදීම h 4යි, අඩු කිරීම 3යි. ඔන්න ආදේශ කළා සිදු කරන්න. ඒකයි මුලයකට ආදේශ කරන්න යන්න එපා අර ටික. මේ උක්ත කරගත්ත එක තමයි ආදේශ කරන්නේ. 2 ඒව 1යි, 2 ඒව 2යි. 2න් 9 අඩු කිරීම 3යි. පොද් 9 ඍණ පොදු හරය 2 කියලා ගත්තොත් මෙතන හරය 1නේ. මේක 2කින් වැඩි කරන්න ඕනේ. 3 වැඩි කරන්න ඕනේ 2කින්. 3 වරක් 2 6යි. එතකොට ඉස්සරහට මම ලියන්නම්. 6යි 9න් 6ක් 3යි. 3 බෙදීම 2යි. 1යි 2න් 1යි. ඔන්න උත්තරේ. ඒක උත්තරේ හරිනම් ලකුණු 2ක්. යන් ඊළඟ ප්‍රශ්නෙට. ඒක කියන්නේ රෝදයක අරය සෙන්ටිමීටර 21ක් වන රෝද 4ක් සහිත මෝටර රථයක රෝදයක් වට 100ක් කරගෙන විට වාහනය ගමන් කරන දුර. රෝදයක අරය දීලා තියෙනවා, වාහනෙට රෝද 4ක් තියෙනවා කියනවා. ඒක වට රෝද එක රෝදයක් වට 100ක් කරගෙනකොට කොච්චරක් දුර යනවද කියලා තමයි මේ ප්‍රශ්නේ අහන්නේ. හරි බලන්න දැන් මේක එක රෝදයක් එක වටයක් කරගෙන අපි උදාහරණයක් ගමු. නිකන් මීටර 10ක් යනවා කියලා. එක රෝදයක් එක වටයක් කරකෙද්දී මීටර 10ක් යනවා නම් රෝද 4ක් තිබ්බා කියලා මේක මීටර 40ක් යන්නේ නැහැ නේ. මීටර 40 කියන්නේ එක රෝදයක් කරගෙන මීටර එක වටයකදී මීටර 10 නම් මුළු වාහනයම යන්නේ මෙයත් එක වටයක් කරගෙන අරයත් වටයක් කරගෙන අනිත් රෝද 4ම වටේ වටේ කරකුණාට මේ මුළු වාහනයම යන්නේ මීටර 10යි. ඒතකොට
එක රෝදයක් කරගෙන වට එක රෝදයක් කරගීමේදී යන දුර හොයලා හතරෙන් මෙන් වැඩි කරන්න එපා. ඒක නිකන් පැටලෙන්න වගේ තමයි ප්‍රශ්නේ දීලා තියෙන්නේ. එතකොට එක රෝදයක් කරගෙන වට ගා එක රෝදයක් එක වටයක් කරගීමේදී යන දුරම තමයි රෝද හතරම එක වටයක් කරගෙද්දී මුළු වාහනේම යන්නේ. එතකොට මේකේ අපි හොයමු මේ එක රෝදයක් වටයක් කරගීමේදී යන දුර. එක එක රෝදයක් වටයක් කරගීමේදී යන දුර කියන්නේ මෙම රෝදේ පරිධිය තමයි ඒ දුර. ඉතින් මේකේ පරිධිය අපි හොයන්න ඕනේ. හොයමු එක වටයක් යන දුර කියන්නේ පරිධිය කියන්නේ 25r දෙක වැඩි කිරීම 22 යට 7 වැඩි කිරීම r r මේකේ අරය 21යි මේවා සූත්‍ර වල ආදේශ කරද්දී හරියට මේ අගයන් හොයලා දාන්න දැන් මේකේ අරය කිලිම දීලාම තියෙනවානේ සමහරට විස්කම්බේ දෙයි එතකොට අරය හොයාගන්න දෙකෙන් බෙදලා පැහැදිලිව ගන්න මේක 1යි මෙතන 3යි මේක වැඩි කරොත් 66 වැඩි කිරීම 66 වැඩි කිරීම 2 66 දෙකෙන් වැඩි කරන්න ඕනේ 2යි 3යි 32යි සෙන්ටිමීටර් මේ මෙය සෙන්ටිමීටර් වලින් දිලා දැන් ඒකකත් සැලකිලිමත් වෙන්න සෙන්ටිමීටර් 132ක් යනවා එක වටයකදී එහෙනම් මුළු වාහනේම යන්නේ සෙන්ටිමීටර් 132යි එක වටයකදී අපිට අහන්නේ වට 100කදී යන දුර වට 100කදී යන දුර වෙන්නේ 132 වැඩි කරන්න ඕනේ 100. හැබැයි 100 වැඩි කරපුවම වෙන්නේ සෙන්ටිමීටර්. ඒක මීටර් කරන්න නම් මීටර් 100 බෙදන්න ඕනේ සෙන්ටිමීටර් සෙන්ටිමීටර් අගේ 100 බෙදුවොත් තමයි මීටර් වෙලා එන්න ඕනේ මීටර් වලින් කියව. ඒක මේ දෙක බෙදෙනවා. මීටරුත් 132යි කියලා එන්නේ. ඔච්චර උත්තරය. ඉතින් මේක හරිනම් ලකුණු 5යි. අපි ඊළඟ ගානට යන් 8 වෙනි ගාන රූප සටහනක් දීලා තියෙනවා මේ සමාන්තර බව දීලා තියෙනවා සමාන්තර රේඛා දැක්කම මතක් වෙන්න ඕනේ ඒකාන්තර අනුරූප මිත්‍ර කෝණ සම්බන්ධ මෙතන 60යි මෙයා 50යි තේනවා මේක නම් කරලා තියෙනවා මෙතන A B C D E කියන අහන්නේ EAB කෝණයේ අගය කීයද කියලා අහනවා CDB ඊළඟට අහන්නේ CBD කෝණය CBD කෝණයේ අගය කීයද කියලා මේ කෝණයේ අගයයි මේ කෝණයේ අගය හොයන්න මේ කෝණයේ අගය හොයන්න පුළුවන් මේ කෝණයේ අගය දන්නවනම් මෙයා අපි දන්නවා මේක ප්‍රතිමුඛ කෝණ සමාන නිසා ඉතින් කෙලින්ම එකපාර මෙතන 50 ලියන්න එපා මෙතන අපි දාමු A කියලා A සමානයි 50යි හේතු ලියන්න ප්‍රතිමුඛ කෝණ. ඇයි මේක 50 මෙතන 50 දැම්මොත් අපිට ඒක එපා කියන්නේ මේක දැම්මොත් ඇයි ඒ දැම්මේ හේතුව කියාගන්න තැනක් නැහැ. හේතුව සහිතව තමයි මේවා උත්තර අපි ලියන්න ඕනේ. ඉතින් මෙහෙම VG-ව දාලා ඒක එහෙම වෙන්නේ ඇයි කියලා හේතුවත් එක්ක ලියමු. ඊළඟට ලියන්න බලමු මේ කෝණ තුනේ එකතුව සලකලා ත්‍රිකෝණයක අභ්‍යන්තර කෝණ තුනේ එකතුව CBD අහන්නේ කනේ දන A දන 60 සමානයි 180යි හේතුව ත්‍රිකෝණයක අභ්‍යන්තර කෝණ මේකෙන් එනවා CBD කෝණය දන මෙතන 50 දන 60 සමානයි 180යි 50 දන 60 110යි CBD දන 110 සමානයි 180යි CBD කෝණය සමානයි 180 ඍණ 110 70යි අංශක 71 පළවෙනි එකේ එකක් කිව්වා CBD ඔව් ඒක හොයනකොට ලකුණු 3යි ආරම්භනේ නේද ඒක ලකුණු 3යි ඊළඟට මෙයා හොයන්න ඕනේ එයා හොයාගන්න පුළුවන් අපිට මේ කෝණයේ අගය දන්නවනම් මේ දෙක 180යි. ඇයි මිත්‍ර කෝණ දෙකේ එකතුව. මේ කෝණයේ අගය හොයාගත්තොත් පුළුවන්. ඉතින් ඒ කෝණේ හොයන්න පුළුවන් මේ සමාන්තර රේඛා දෙක සලකලා මේ දෙක සමාන්තරයි මේක තීරර රේඛාවයි. එතකොට මේ දෙකේ ඒකාන්තර කෝණ මෙයා හෙව්වොත් හරි. මම මෙතෙන් අකුරක් දානවා B කියලා. B වල අගය. ඒකත් අර මේ වගේ ලියන්න ඕන. B සමානයි A හේතුව ඒකාන්තර කෝණ ඒකාන්තර කෝණ ඊළඟට ඒ වලගේ දන්නවනේ A 50යිනේ A 50 මොනවා කෙලිම ලියන්නත් පුළුවන් මේක
මේ ඒ 50 කියලා නැත්නම් මේ දෙක සමාන්තරයිනේ කෙලිම ලියන්නත් පුළුවන් මෙහෙම ලියන්න නැතුව b 50යි අනුරූප කෝණ එහෙම ලියන්නත් පුළුවන් හැමති එක ඊළඟට a අපිට ලියන්න පුළුවන් අපට ඕනේ e a b කෝණය දන b 180යි මිත්‍ර කෝණ හේතු සහිතව ප්‍රමේය භාවිතා කරලා හේතු සහිතව ලිව්වොත් කොයි ක්‍රමයක් හරි ක්‍රම කීපයක් හදන්න පුළුවන්කම ඇති. ඉතින් මේකෙන් ගත්ත හැකි e a b ධන b දැන් හිව 50යි සමානයි 180යි මේකෙන් එනවා e a b කෝණය සමානයි 180 ඍණ 50 130යි. උත්තරේ මේකත් හරින ලකුණු 2යි. බලමු 9 වෙනි ප්‍රශ්නය. මේ 8 කරේ නේද 9 වෙනි ප්‍රශ්නය. නම්බර් ප්‍රශ්නේ කියන්නේ කුඩාරම් රෙද්දක් භාවිතයෙන් පහත දැක්වෙන ආකාරයට කුඩාරමක් සාදා ඇත. කුඩාරමක් ගැන කියන්නේ මෙන්න මේ විදිහේ කුඩාරමක්. ඒක ප්‍රිස්ම හැඩැති කුඩාරමක්. මෙහෙම එකක් මෙතන දිග 8ක් කියනවා මීටර් මෙතන 4ක් කියනවා මීටර් මෙතන 3ක් කියලා දීලා තියෙනවා මීටර් ඔය විදිහයි මිනුම් මේකේ දොරක් තියෙනවලු මෙතන වෘත්තාකාරය ඒ දොරේ අරය දීලා තියෙනවා 1.75යි මීටර් එතකොට මේ පැත්තේ අපි කැන්වස් රෙදිනේ භාවිතා කරන්නේ මේ වාගේ කූඩාරමකට ඒ කැන්වස් රෙදිවල වර්ගඵලය තමයි අහන්නේ එතකොට අපි ඉස්සෙල්ලා තීරණය කරන්න ඕනේ මේකේ මොන වටද මේක භාවිතා කරන්නේ කැන්වස් රෙදි කියලා මේ පැත්තේ මුහුණතක් තියෙනවා භාවිතා කරනවා එකට ඒක ඍජු කෝණාශ්‍රයක් දිග පළල දන්නවා එහා පැත්තේ තියෙන ඍජු කෝණාශ්‍රයක් දිග පළල දන්න. එතකොට ඒක වර්ගඵලය ගන්න පුළුවන්. ආයේ මේකේ යටට සාමාන්‍යයෙන් භාවිතා කරන්නේ නැහැ නේ. එතකොට මේ පැති දෙක තියෙනවා මේ පැත්තේ දොරක් දාලා තියෙනවා කියන්නේ අනිවාර්යෙන් එහා පැත්තේ හිස්ව තියෙන්න බෑ මේ පැත්තේ ත්‍රිකෝණයේ කැන්වස් රෙද්ද තියෙනවා. එතකොට ඒක ත්‍රිකෝණයක් මේ ත්‍රිකෝණයේ වෘත්තයේ හැර ඉතිරි ටික රෙදි. එතකොට මේ දෙක හොයා ගන්න ඕනේ. ඒක අපි මෙහෙම හියගේ මේ ත්‍රිකෝණ දෙකේම වර්ගඵලය හොයලා මේ වෘත්ත කොටස අඩු කරනවා. එතකොට මුළු වර්ගඵලය එනවා. එකපාරම මම ලියන්නම්. රෙදිවල වර්ගඵලය. සමානයි මේ මුහුණතේ වර්ගඵලය 3 වැඩි කිරීම 8. ඒකට එකතු කරන්න ඕනේ. එහා පැත්තේ තියෙන මුහුණතේ වර්ගඵලය 4 වැඩි කිරීම 8. එයාට එකතු වෙන්න ඕනේ මේ ත්‍රිකෝණ දෙකේ වර්ගඵලය එකතු කරන්න ඕනේ. ඒකෙන් හැබැයි වෘත්තයේ කොටස අඩු කරන්න ඕනේ. මම ඉස්සෙල්ලා ත්‍රිකෝණ දෙකේ වර්ගඵලය මේ දෙකම සමානයිනේ. එතකොට ත්‍රිකෝණයක වර්ගඵලයක් කියන්නේ භාගය වැඩි කිරීම ආධාරකයේ දිග වැඩි කිරීම ලම්බ උස ක්‍රමයටනේ. එතකොට ආධාරකයක් කියලා මෙයා තෝරාගත්තොත් මේ ඍජු කෝණික ත්‍රිකෝණයක් මෙතන ඍජු කෝණ බව දීලා තියෙනවා. එක පාදයක් ආධාරකේ නම් ඍජු කෝණේ අඩංගු එක පාදයක් ආධාරකේ වෙනකොට අනිත් පාදයේ ලම්බ උස වෙනවා. මෙයා ආධාරක නම් මෙයා ලම්බ උස මෙයා ආධාරක කියලා ගත්තොත් මෙයා ලම්බ උස නේද 4 වැඩි කිරීම 3 ආධාරක වැඩි කිරීම ලම්බ උස ඒ වගේ ඒවා දෙකක් තියෙනවා මම මේක දෙකෙන් වැඩි කරනවා අය දෙකේ එකතු අරගෙන වෘත්තේ කොටස අයින් වෙන්න ඕන නම් ඒක අඩු කරනවා වෘත්තේක වර්ගඵලය එන්නේ 5r වර්ගය කියන සූත්‍රය ඔන්න ඔය ටික සුළු කරගත්තොත් මුළු වර්ගඵලය එනවා ඒකක වර්ග මීටර වලින් සුළු කර බලමු 3 වරක් 8 30 3 වරක් 8 24යි 3 වරක් 8 24යි 4 වරක් 8 32යි ධන මෙතන බෙදමු 2යි 6යි 6 වරක් 2 12යි 12 ඍණ 22 යට 7 වැඩි කිරීම r r මෙතන දශම තියෙන හින්දා මම ওই දශම භාගයක් හැටින මෙහෙම ලියා ගන්නම් 1.75 කියන්නේ 4ෙන් 7යි 7ෙන් 7යි එතකොට අරේ කියන්නේ මීටර් 7 බෙදීම 4 එහෙම නැත්නම් 4ෙන් 7ක්. එතකොට r වර්ගය මෙයා වැඩි කිරීම ඔන්න වලතරත දශම නැහැ. දශම නැති කියලා ඕනනම් දශම ඉදිරියට දාලා වැඩි කරන්නත් පුළුවන්. මෙතන මේක බෙදෙනවා. අර බෙදෙන බව දැක්ක හින්දා තමයි මම ඒක ලියන්න නැතුවටි භාග හැටියට ගත්තේ බෙදීම 2ක්. එතකොට මෙතෙන් දෙනවා මේ ටික එකතු කරගමු. 4යි 4යි 8යි 4යි 2යි 2යි 4යි 8යි මෙතන 4යි 5යි 6යි. මෙතන 68ක් එනවා. 68ෙන් අඩු වෙන්න ඕනේ. 11 වරක් 7 77 බෙදීම 8 කියන අගය. ඉතින් 77 8ෙන් බෙදලා අඩු කරන්න තියෙනවා. 77 8ෙන් බෙදලා එන අගය 68ෙන් අඩු කරන්න ඕනේ. ඉතින් අපි බෙදාගමු වේගෙන්.
එතකොට 68න් අඩුවෙන් ඕන 9.625 පහක් අඩු කරගමු. ඉතින් මෙහෙම අඩු කරන්න බැයි නම් මෙහෙම ලියලා අඩු කරමු. 68යි මෙතන බින්දු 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 අඩු කරන්න ඕන 9.625 පහක්. එතකොට මෙතන 5යි මෙතන 9න් 2ක් 7යි 9න් 6ක් 3යි 1ක් ගියා මෙතන 7යි එතකොට මෙතන 8යි 58යි 58.375 පහයි. මොනවාද වර්ග මීටර්? අන්න උත්තරේ. ඒකට ලකුණු 5ක් දෙනවා. යන් 10වෙනි ප්‍රශ්නෙට. 10වෙනි ප්‍රශ්නේ ප්‍රස්ථාර ගාන දීලා තියෙනවා. y සමානයි භාගයයි x ධන 3 සිත්තේට අදාළ ප්‍රස්ථාරය අඳින්නලු. අපිට වගුවක් එහෙම දීලා නැහැ. අපි කැමැතිව තෝරා ගන්න පුළුවන්. y සමානයි භාගයයි x ධන 3 තමයි සිතේ. මමයි දීලා තියෙන්නේ. එතකොට මේක අඳින්න නම් අපි හොයාගන්න ඕන අග x ට අනුරූප y ගේ අගයන් කීපයක් අපි හොර කියනවා ඛණ්ඩාංක ලක්ෂ්‍ය රේඛාව මත ලක්ෂ්‍යංගේ ඛණ්ඩාංක. ඉතින් ඒක වගුවක් හැටියට හොයන්න පුළුවන්. වගුවක් හදාගත්තට ටික පිළිවෙල හින්දා අපි එහෙම කරමු. එහෙම නැතුව x ගේ අගයන් ආදේශ කරන y ගේ අගයන් කීපයක් හොයන්න පුළුවන්. අගයන් 3ක් තිබ්බොත් හොඳටම ඇති. අපිට කියලා නැත්නම් අගයන් ගැන කීයක් ගන්නද කියලා 3ක් ගත්තොත් ඇති. හරිද? x අගේ වෙනස් කර කර y හොයන්න නම් භාගයයි x හොයා ගන්න ඕනේ. ඒකට 3ක් එකතු කරපුවාම තමයි y අගේ එන්නේ. ඉතින් මම තෝරා ගන්නම් පොඩි අගයන් කීපයක්. ආ මේකට තව එකක් අගයන් තෝරාගද්දී අපි නිකන් හිතමු x ට 3 වගේ අගයක් තෝරාගත්තා කියලා. එතකොට x 3 වුණොත් භාගයයි x කියන අගේ හොයන්න ඕනේ. භාගයේ වැඩි කිරීම x 3 කියලා අගේ ආදේශ කරොත් 3 බෙදීම 2 කියලා එනවා. මේක භාගයනේ බෙදෙන්නේ නැහැනේ. ඒ නිසා මේ x ට තෝරා ගන්නකොට මේ වාගේ අනුක්‍රමණය භාගයක් තියෙනකොට හරයක් තියෙනකොට ඒ හරයත් එක බෙදෙන අග මෙතන තෝරා ගන්න. x ට හරය දෙකෙන් බෙදෙන අග. දැන් මෙතන 2 නිසා දෙකෙන් බෙදෙන අගයන් තෝරා ගත්තොත් භාගය ඉන්නේ නැහැ. ඒ කියන්නේ මේ වාගේ 2 තිබ්බොත් 2 2 බෙදෙනවා. එහෙම නැත්නම් 4 වාගේ අගයක් ගත්තොත් 4 4 බෙදිලා හරේ ඉවත් වෙනවා. භාගයක් නැති වෙනවා. ඉතින් ඒ වාගේ අගයන් තෝරා ගන්න එක වඩා පහසු වෙනවා. එතකොට අපි තෝරා ගන්න 2 බිඳුව ඍණ 2 කියන අගයන් තෝරා ගන්න. එතකොට 2ේදී මෙතන 2 ආදේශ කරොත් භාගය වැඩි කිරීම 2. මොන 2ව 1යි 2ව 1යි. එතකොට 1 වරක් 1 1යි බෙදීම 1යි. කියන්නේ 1යි. ඒකට ධන 3ක් මෙතනත් ධන 3 මේකත් ධන 3 ඔහොම දාගමු. එතකොට 1 ධන 3 4යි. ඔන්න ඛණ්ඩාංකයක් එනවා 2 4 ලක්ෂය හරහා යනවා. ඒ වගේම බිඳුව. බිඳුව ලේසියනේ. බිඳුව ආදේශ කරා මුළු එකම බිඳුවයි. බිඳුව ධන 3. එතකොට මෙතන බිඳුවයි බිඳුව ධන 3 කියන්නේ 3යි. ඔන්න ඊළඟ ඛණ්ඩාංකය බිඳුව 3. ඊළඟ ඍණ 2 ආදේශ කරොත් මෙතෙන්ද ධන 2 වෙනකොට දැන් ඍණ 2 ආදේශ කරොත් මෙතන ඍණ 1ක් වෙනවා. එතකොට 1 වැඩි කිරීම ඍණ 1. ඍණ 1යි ඍණ 1 බෙදීම 1 ඍණ 1 වෙනවා. එතකොට මෙතන මේ දෙක එකතු කරොත් ඍණ 1 ධන 3 ධන 2යි. මොකද ඛණ්ඩාංක 3ක් තියෙනවා. අපි අඳිමු දැන් මේක ප්‍රස්ථාරය. එතකොට ලක්ෂ්‍ය වෙන්නේ මෙන්න x ඛණ්ඩාංකය මේක y ඛණ්ඩාංකය. 2 4 1 ලක්ෂයක් බිඳුව 3 තව ලක්ෂයක් අනිත් ලක්ෂය ඍණ 2 ධන 2 අනිත් ලක්ෂය. xy ඛණ්ඩාංක දෙක අඳින්න ඛණ්ඩාංක තලය xy ඛණ්ඩාංක තලය අනි මතකතුව xy නම්කරනද හරියට ක්‍රමාංකනය කරන්න දුර පරතරවල හරියට තියාගෙන මේ පරතරවල සමාන වෙන්න ඕනේ මේ පැත්තටයි මේ පැත්තටයි එකක් කොටු දෙකක් අරන් එකක් කොටු තුනක් එහෙම ගන්න බෑ මේක වෙනම සමාන වෙන්න ඕනේ මේ දෙක සමාන වෙන්න ඕනේ එහෙම අවස්ථාවක් නැහැ එහෙම අවශ්‍යතාවයක් නැහැ හරි කණ්ඩායමක ලකුණු කරමු 2 2 4 මෙන්න 2ේදී මම කියන්නේ හරි ඊළඟට බිඳුව 3 ඔව් බිඳුව 3 කියන්නේ මෙතන මේ ලක්ෂ්‍ය හරහා යනවා ඊට පස්සේ ධන 2ේදී ධන 2ේදී ඍණ 2ේදී ධන 2යි ඍණ 2ේදී ධන 2යි මේ ලක්ෂ්‍ය හරහා යනවා මේ ලක්ෂ්‍ය ඊට පස්සේ යා කරා ගාවේ නෑනේ ආවෝ ඔව් ඒක තමයි y සමානයි භාගයේ x ධන 3 පළවෙනි කොටස ඒකට ලකුණු ඔය දි ඇඳගත්තොත් ලකුණු 3ක් තියෙනවා ඊළඟ මේකේ මහනවා දෙවෙනි කොටසක් x 8 කියන ලක්ෂයේදී මේ x වල අගේ කීයද එතකොට x 8 කියන්නේ මේ y අගේ මේ තියෙන්නේ y වල අගේ y 8 වෙනකොට x වල අගේ අහන්නේ මේක පුළුවන් ප්‍රස්ථාරය ඇසුරෙන් හොයන්නත් පුළුවන් සමීකරණ ඇසුරෙන් හොයන්නත් පුළුවන් ප්‍රස්ථාරය ඇසුරෙන් හොයන්නේ මෙහෙමයි මේ තියෙන y වල අගේ ඉන්නේ y වල අගේ 8 වෙනකොට x හොයන්න ඕනේ ඉතින් 4 මෙතන නම් 4 5 6 7 8 මේ වගේ තනන්නේ මෙතන 8 මෙතන ඉඳන් මේ පැත්තට රේඛාවම් වෙනකන් රේඛාවක් ඇඳලා
අපිට මෙතනින් හම්බුණා කියලා මෙහෙම පල්ලයට අවිලා බලන්න x වලගේ එහෙම ගන්න පුළුවන් එහෙම ගත්ත බව පෙන්න ඔකට යන්න ප්‍රස්ථාරයේ මෙහෙම කඩේරකින් මේක ඇඳලා පෙන්වන්න පෙන්නලා එතනට එන x වලගේ ගන්න පුළුවන් එහෙම නැත්තම් මේ ලක්ෂය මේක රේඛාවට ආදේශ කරන්න පුළුවන් මේ ලක්ෂය රේඛාවට ආදේශේ आदेश करो वाई समानाई भागयाई एक्स धन तुन तीन रेखाव दें वाई वाला गेतम आट आट समानाई भागयाई एक्स धन तुन समीकरण है विषय धन तो मैं पहले तुना कडू कराने मैं हम तुना कडू कराने दो ने तो मैं पहले मैं तुने इवाते ना भागयाई एक्स समानाई आट रीना तुन पहाई ने पहा समानाई भागयाई एक्स दे पहले मैं देखेंगे वैडी कराने दे मैं तन समानाई प्रश्न संभावितावे धातु පැති 3ක කහ පාටද ලෙස පාට කර තිබේ. ඒතර සාමාන්‍ය ආකාරය ධාතු කැටයක් නෙවෙයි එක පාට පාට වෙනස් ආකාරයේ පාට කරලා තියෙන එක. ධාතු කැටයක් උඩ දෙමින් පරික්ෂණයේ නියදී අවකාශය ලියන්න. නියදී අවකාශය අහන්නේ. එතකොට S අහන්නේ S සමානයි කොහොමද මේකේ තියෙන්නේ එක පැත්තක් රතු පාටද පැති දෙකක් නිල් පාටද රතු එකයි එතන රතු මං කොහමද දාන්න පැති දෙකක් නිල් එතන නිල් පාට දෙක නියෝජනය කරන්න B එක B දෙක blue කියන්න ගත්තේ නිල් ඈ B ඔන්න A දෙක ඊළඟට පැති තුනක කහ පාටද පැති තුනක් කහ පාට yellow 1යි 2යි 3යි ඔන්න නියදී අවකාශය අවස්ථා 6ම තියෙනවා හරි මේක yyy කියලා හැම දාන්න බෑ ඇයි කුලකයක එකම අවයව නැවතල නැ වෙනසක් කරන්න ඕන නිසා මේව අපි වෙන අංකනේ වෙනස් කරලා ලියනවා y1 y2 y3 හරි ඒ කහපාට නියෝජනයේද ඕක තමයි නියදී අවකාශයේ පළවෙනි එකට උත්තරේ ඒකට ලකුණු 2යි ඊළඟට අහනවා රතු පාට පැත්තක් ලැබීමේ සම්භාවිතාවය සොයන්න ඕකේ පොඩ්ඩක් නිවැරදි වෙන්න ඕනේ රතු පාට පැත්තක් ලැබීමේ රතු පාට පැත්තක් ලැබීමේ සිද්ධිය ඒනම් සිදුවීමක්නේ සිද්ධිය ඒනම් ඒගේ සම්භාවිතාවය තමයි අහන්නේ ඒ කියන්නේ සම්භාවිතාවය හඳුන්වන්නේ p සංකේතයෙන් pa අහන්නේ P A N N N A බෙදීම N S A කියන සිද්ධිය අවයව ගන්න S කියන නියදී අවකාශය අවයව ගන්න බෙදන්න ඕනේ. එතකොට A කියන සිද්ධිය මොකද්ද සිද්ධි? රතු පාට පැත්තක් ලැබීම. එක අවස්ථාවක් තියෙන්නේ නෑ එකයි. N A එකයි, එක බෙදීම 6යි, 6 N එකයි. ලකුණු එකයි. දෙක අහන්නේ මොකද්ද මේ? P A අනුපූරකය කීයද කියලා අහන්නේ. P A. P A කියන්නේ මේක P A මේක නම් A නොවන එකේ සිදුවීමේ සම්භාවිතාවය. ඉතින් අපි දන්නවා මෙහෙම සම්බන්ධයක් PA ධන PA අනුපූරකය සමානයි 1යි. එහෙම සම්බන්ධයක් තියෙනවනේ. යම් සිදුවීමක් සිදුවීම හා නොවීම සිදුවීම හෝ නොවීම. යම් සිද්ධිය සිදුවීමේ සම්භාවිතාවය හෝ සිදු නොවීමේ සම්භාවිතාවය 1යි. PA ධන PA අනුපූරක 1යි. ඉතින් අපි ගන්න මෙයා දැන් මෙයා හොයාගත්තා. එහෙනම් PA අනුපූරකය සමානයි 1 ඍණ PA මෙයා අයින් කරා මේ පැත්තෙන් අඩු කරා මෙහෙමත් අඩු කරා 1 ඍණ මේක 6n 1යි 6n 5යි ඉතින් මෙයාට ලකුණු 2යි හරි 12 වෙනි ප්‍රශ්නේ මේක 8 පන්තියේ මතකද කියලා බලන්න වාගේ මම මේ පේපරෙට දැම්මේ මේක අමතක වෙලා නැහැ 8 ඒවා සමහර රට නේද 1024 වර්ගමූලයේ සොයන්න 1024 වර්ගමූලයේ සොයන්න මේ කීර් කියලා අහන්නේ වර්ගමූල හොයන ආකාර කීපයක් තියෙනවා ගණනය කිරීමක් හැටියට මේක ප්‍රථමක සාධකවල ගුණිතයක් හැටියට ලියා ගන්න ඕනේ මේ ප්‍රථමක සාධක වලින් බෙදනවා එතන 5යි 1යි 2යි ওই විදිහ දිගට බෙදාන ගියොත් 2යි 5යි 6යි මේක දෙකෙන් බෙදුවොත් 1යි 2යි 8යි මේක දෙකෙන් බෙදුවොත් 6යි 4යි මේක දෙකෙන් බෙදුවොත් 3යි 2යි මේක දෙකෙන් බෙදුවොත් 16යි මේ දෙකෙන් බෙදුවොත් 8යි දෙකෙන් බෙදුවොත් 4යි දෙකෙන් බෙදුවොත් 2යි දෙකෙන් බෙදුවොත් 2යි ඔහම එකක් වෙනකම් බෙදනවා එතකොට මෙතන තියෙනවා 2ව 10ක් 1024 කියන්නේ 2 වැඩි කිරීම 2 වැඩි කිරීම 2 වැඩි කිරීම ඔය ආදී ලෙස 10ක්
दिखाई तो ना हतरा ही पा है हाथाई आठाई नाम आई दाय इधर आप इतना है वर्गमूल है आने ना मैं के मैं देखा करूँ देखा तो रगा मुझे तो नहीं ये मने मैं देखा करूँ देखा कर रगा ना गुनी तेरा मगर तो पहाक के नाम तो दे मेरे पास देवरा देख हाथरा तो देख आटा तो देख दासे दासे वाला देख 30 देगा उत्तरे 30 देगा लाखों तूना අපට පූර්ණ වර්ග මේ අතර පූර්ණ වර්ගයක් මේ 1024 කියන්නේ පූර්ණ වර්ග නොවන සංඛ්‍යා මේ විදිහට ප්‍රථම සාධකවල ගුණිතයක් අරන් මෙම ජෝඩු හැටියට පිහිටන්නේ නැහැ තනි වුණ දැන් මේ වර්ගයක් සංඛ්‍යාවක් ආවොත් එන්න ඒක පූර්ණ වර්ගයක් නෙමෙයි ඒකේ වර්ගමූලයේ ඕකට හොයන්න ටිකක් අමාරු හොයන්න වෙන්නේ නැහැ හරි යන් ඊළඟ එක ඒක දෙක කොටස 24 16 36 යන සංඛ්‍යාවල මහා පොදු සාධකයේ සොයන්න මහා පොදු සාධකයේ සොයන්න ඒක මහා පොදු සාධකයේ වන්නේ संख्या प्रथम साधक गुणित कटिस्तर यागंड संख्या दास तीस प्रथम साधक गुणित कटो दिखवरी क्रीम दिखवरी क्रीम दिखवरी क्रीम तुन अमतकना मेम विशेतर अर इसलाट पल्लेट पल्लेट प्रथम साधक बेदान बेदान अंतर मेक करो दिखवरी क्रीम दिखवरी क्रीम दिखवरी क्रीम दिख मेक करो दिखवरी क्रीम दिख वरी क्रीम तुन वरी क्रीम तुन बेदल हो महापोध साधक महापोसा सामान मे पुधु साधक गुणीते दिख तीयन आय पुधुन तब दिखा तीयन तुण पुदे महापोध साधक हाथर दिन लाख दिखा दुंगनी प्रश्न दुंगनी प्रश्न समीकरण दिखा समगामी समीकरण सह सरल समीकरण धातु फल विनेक तुन धन भागयाई देवरा पहाई एक श्रीन एक धन तुन संगल वरहन समानाई अट वैविध्य समीकरण तीन मेक हदद्दी पेटल नतिवेनिय लंग कटिम क्रमेने पटलगा नतु हदंडना अभी मे वरह अतुना वरहांट की बतकरगन वरहांसुकना लेसी मंग ए क्रमेट हदना तुन तो मेहम्मतीन धन मेक बागया मे अतु वरहता मन सुलकरा अने अतु वरहन सुलकरा मे दिखे मे पद दिख वो दहाय एक्स रिन दिखाई धन तुनाई मे आय मेडिकरण समान अटा मे अतुल सुलकरा तुन धन भाग्याय दैमिक सकल वरह अवश्य ने अतु वरहा अरे इकवा वरहन देखा दाने मेवन वरहन अतर मिथन सुल करो दहाय एक्स ऋण दिखाई धन तुनाय धन इकन समय अटाय दुलवांग ओलना मे तुन मेहिंग इवत कर पुलवांग यहाँ पे ट्राइंग कर मेहिंग अडुकर ला यार पे अडुकर है कि मांग तुन हम तीयला धन धन मे भाग्य वरीकरण भागे वरीकिरीम दहाय एक्स भागे वरीकिरीम दहाय एक्स आय भागे वरीकिरीम लकुन धनाय धनाय धन भागे वरीकिरीम एक तीनों समान अटाय दंग वरहन दंगेन इतना भागे वरीकिरीम दहाय क्या इतना पहाय एक्स मे धन तुनाय धन मेतन भाग्य धन तुनाय भागे आय तुनाय समान पहाई एक्स पहाई वत्करा दिपेत्म पहाय बिदंडोने पेन तिंद मम्मी तिंदा पवेना पहाई एक्स समान नमे बिदीम दिखती है मे पेत पहाय बिदनवा मे पेत बिदीम हर हमली हर लिहां बिदीम लवे लिहां वेड़ किरीम हर बिदनवा एक समान नमे बिदीम देवरप्पा दहाय उन्न उत्तरे मेकर लाकुन देगा इलांकोटी समगामी समीकरण
देखाई एक्स धन है समान है दस आई देखाई एक्स धन है समान है दस आई एक्स इन वाई समान है पहा एक्स इन वाई समान है पहा उन्होंने समीकरण देख मम्मी आई का केला गाना देख के लगाना समगामी समीकरण विसंधान ना देखाई एक्स धन वाई समान है दस है समगामी समीकरण विसंधान ना අඤ්ඤාතයන් මොකක්කෝ අඤ්ඤාතයන් දෙකෙන් එකක සංගුණක සමාන වෙන්න ඕන මේකේ මේ දෙකේ සංගුණක සමානයි එක එකනේ තියෙන්නේ ලකුණ වෙනස් සංගුණක සමාන වෙලා ලකුණ වෙනස් වෙද්දී අපි කරන්නේ සමීකරණ දෙක එකතු කරනවා එක ධන දෙකෙන් අරමුණ මොකද්ද ඒ පදේ බිඳුවක් කරගන්න දැන් මේ දෙක එකතු වුණා බිඳුවක් කරන්න ධන y ඍණ y එකතු වුණා බිඳුවයි ඉතින් ඒක හිතෙන් මෙතන ලියන්න එපා අපි ලියමු මේ සමීකරණ දෙක වෙන වෙනම අරන් y ට එකතු කරන්න ඕන x ඍණ y සමානයි 16 ධන ධනවයි y හොයන්නේ ඊළඟට මේ යටින් එන්න ඕන එක දැන් අපි x වල අගේ හොයාගත්තානේ එතකොට කරන්නේ x හි අගය මේ සමීකරණ දෙකෙන් එකට ආදේශ කරලා y හොයනවා මම එකට ආදේශ කරන්න එකට ආදේශය ආදේශය ආදේශ කරොත් 2x ධන y සමානයි 16යි 2x ධන y සමානයි 16යි x කියන්නේ 7යි 2 වැඩි කිරීම 7 ධන y සමානයි 16යි උතර මෙතන 14 ධන y සමානයි 16යි y සමානයි 16 අඩු කිරීම 14යි දෙපැත්තම 14ක් අඩු කරා 14 කරනවා 2යි ඔන්න උත්තරය ලකුණු 3ක් හම්බ වෙනවා උත්තර දෙකම තියෙනවා එක උත්තරයක් විතරක් තියෙනවා නම් ලකුණු මේකට 2යි ඈ මේක විතරක් තියෙනවා නම් අරකට හදුවොත් තව ලකුණක් හම්බ වෙන ලකුණු 3ක් යන් ඊළඟ ප්‍රශ්නෙට එකේ තියෙන්නේ කුලක ගාන 14 කුලක ගාන මෙහෙම දීලා තියෙන ඉස්සෙල්ලා මේකේ සංකේතෙන් කියන්නේ සර්වත්ව කුලකය එකේ ඉඳන් 9 තියෙන සංඛ්‍යා ටික 1 2 3 4 5 6 7 8 9 ඔන්න සර්වත්ව කුලකය ඊට පස්සේ දීලා තියෙනවා ඒ නෙමේ ඒ අනුපූරකේ ඒ කියන කුලකේ නෙමේ ඒ අනුපූරකේ තමයි දීලා තියෙන්නේ 1 2 7 8 9 ඊළඟට දීලා තියෙනවා ඒ මේලේ B සම්පූර්ණකේ අනුපූරකේ ඒ මේලේ B සම්පූර්ණකේ අනුපූරකේ එක හත නමය ඊළඟ දීලා තියෙනවා a ඡේදනය b අනුපූරකය සමානයි a ඡේදනය b අනුපූරකය සමානයි 3/5 3/5 මේතර තොරතුරු ටික දීලා කියනවා මේක වෙන් සටහනක දාන්න වෙන් සටහනක ලියා දක්වන්න කියලා. ඔව්. මෙන් AB කුලක දෙකට සාධාරණව අපි ගමු. සාධාරණ අවස්ථාව මෙන්න මේ විදිහට. ඡේදනයකුත් එක දෙකටම පොදු අවස්ථාවකුත් සැලකලා. නේද නම් කරමු මෙයා A මෙයා B මෙයා B මේ ඊතලයේ හැදී අතුලට ගහන්න එපා මේ ධාරය මෙතන සීමාවෙන් නවත්තන්න මේ සරලත්ව කුලකේ අපි දාගමු දැන් මෙතන අපිට ඒ අනුපූරකය දන්නවනම් සරලත්ව කුලකේ දන්නවා ඒ අනුපූරකය දන්නවනම් මේක අනුව ඒ ලියන්න පුළුවන් ඒ කුලකේ ඒ නොවන්නේ මෙයා නම් සරලත්ව කුලකේ ඉතිරි ටික තමයි ඒ 1 2 එනම් 3 A වෙන්න ඕනේ 4 A වෙන්න ඕනේ 5 6 ওই ටික තමයි 7 8 9 මෙතන ඔන්න ඒ හැබැයි ඒ දැනගත්තා කියලා මෙතන දැන් ලියන්න බෑ. මේම 3 4 5යි කියලා මේක දාන්න බෑ. කොටස් දෙකක් තියෙනවා. අපි මේක වෙන් කරලා දන්නේ නැහැ. මේකද මේකද ඉන්නේ කියලා. බලමු ඊළඟ තොරතුරු අනුව මේක වෙන් කරන්න පුළුවන්ද කියලා.
මෙතන කියනවා ඒ ඡේදනයේ b අනුපූරකය බලමු මේ කලාපේ කොහෙද මේකේ තියෙන්නේ කියලා ඒ ඡේදනයේ b අනුපූරකය ඒත් එක ඡේදනය වෙන්න ඕන මෙන්න a කියන කුලකය ඒකත් එක්ක පොදු වෙන්න ඕන b නොවන එක b නෙමෙයි b නොවන එක ඒතර b නොවන එක එළියේ තියෙන්නේ එළියේ තියෙන එකයි a ওই දෙකටම පොදු වෙන අවස්ථාව මේ මේ හරි දෙකටම පොදු වෙන අවස්ථාව එහෙනම් මේ අවයව දෙක තියෙන්නේ මේ 3යි 5යි ආ දැන් අපි a දන්නවනේ ඒ දන්නේ නැහැ 3 5 මෙතන නම් අතන තියෙන 4 6 මේකේ 4 6 තියෙනවා ඉතින් ඔන්න a වින් කරගත්තා බලමු ඊළඟ මොකක්ද දීලා තියෙන්නේ a මේලේ b අනුපූරකය a මේලේ b කියන්නේ මෙන්න මේ ටික මේලය මතක තියාගන්න මේ මාලය වගේ තියෙන මේලය මේක ඡේදනය මාරු වෙනවා සමහර වෙලාවට මේලේ කියන්නේ මෙන්න මේ මේ කුලක දෙකේම අවයව නියුත් කුලකේනේ මේ ඔක්කොම ඒක නොවන එක තමයි මේ දීලා තියෙන්නේ ඒක නෙමෙයි ඒක ඩෑෂ් ඒක නොවන එක ඒ කියන්නේ එළිය එළිය තියෙනවා 1 7 9 දැන් එතකොට මේ කලාප 1යි 2යි මේ මුළු එක බෙදිලා දෙනවා කලාප 1යි 2යි 3යි 4යි 4න් 3ක් දන්නවා 1යි 2යි 3ක් දන්නවා මෙයා විතරයි දන්නේ නැත්. එහෙනම් ඉතිරි අවයව ටික මෙතන ඉන්න ඕනේ සරලත්ව කුලකයේ තුල තියෙන ඉතිරි අවයව ටික. 1 ඉන්නවා 2 නැහැනේ නම් 2 මෙතන. 3 4 5 6 7 8 මෙතන 9 මෙතන. ඕම උචරයි. ඔන්න වෙන සටහන්. ඉතින් මේක සම්පූර්ණ කරගත්තා නම් ලකුණු 3යි. ඊළඟට අහන්නේ a ඡේදනය b A ඡේදනේ B. ඉතින් මෙන් සටහන දාගත්තාම අහන ඕන ප්‍රශ්නේ උත්තර ලියයි. A ඡේදනේ B. A හා B. මේ ඡේදනේ වචනෙන් කිව්වොත් හා ඈ. A හා B කියන්නේ 6යි 4යි. 6යි 4යි 6. දෙකටමයි. ඉතින් ඒක හරිනම් ලකුණු 2යි. මේක මතක තියාගන්න ඕනේ. මේලේ කියන්නේ A හෝ ඈ. මේක හෝ. වචනෙන් આવොත් හෝ මේක හා. කුලක ගන්න ඔය විදිහයි. යම් 15 වෙනි ගානට 15 වෙනි ගාන දීලා තින්නේ දර්ශක අඩංගු සමීකරණය මේ ප්‍රශ්න පත්‍රයේ වේගයෙන්ම හදන්න පුළුවන් ලේසිම ගාන්න මේ කියලා හිතනවා මට ඒක 625 සමානයි 5 x වෙනි බලය ඉතින් මේ වාගේ දර්ශක අඩංගු සමීකරණ ආවම අපි කරන්න ඕනේ දෙපැත්තම එකම ආකාරයක එකම හැඩයකට ලියලා සංසන්දනය කරන්න දැන් මේක තියෙන්නේ 5 බලයක් හැටියටනේ අපි උත්සාහ කරන්න ඕනේ මේ 625ත් 625ත් 5 බලයක් හැටියට ලියන්න हिते मतकिंग बेरी पहे बलया कटी लिया पहे पादे बलया कटी लिया पहे बेदान बेदान है एक देकाय पहा आय पहे बेदन देकाय पहा आय पहे बेदन पहाय आय पहे बेदन एक पहे पहे हेक पहे एक बल मेकन मेक लिया पहे හතරෙනි බලය කියලා. හය සිස් පහ ලිව්වා පහ හතරෙනි බලේ. ඒක සමානලු පහ එක්ස්ෙනි බලේ. පාද සමාන නම් අනිවාර්යෙන් දර්ශක සමාන වෙන්න ඕන. එම නිසා x සමානයි 4යි උත්තරේ. හරිද? ලකුණු 5. දැන් ඊළඟ එකට මොකද්ද විස්තරයක් තියෙනවා එකේ. අඹ ගෙඩියක මිල නාරං ගෙඩි දෙකක මිලට වඩා වැඩි වේ. අඹ ගෙඩියක මිල නාරං ගෙඩි දෙකක මිලට වඩා වැඩි. එතන මිල වැඩි අඹ අඹ ගෙඩියක මිල දෙනවා රුපියල් 30යි නාරං ගෙඩියක මිල x කියලා අරන් අසමානතාවයක් ගොඩනගන්නලු සමානකමක් ගැන නෙමෙයි කියන්නේ අසමානකමක් ගැන වඩා විශාල වේ කියලානේ කියන්නේ එතකොට ගමු නාරං ගෙඩියක් x නම් මිල රුපියල් x නම් අපිට ලියන්න අපිට ඕනේ නාරං ගෙඩි දෙකක් කීයද දෙකක මිල समान रुपया सरल देखक मिल थोड़ा वेडिलू अंबगेडिया का मिल एक अंबगेडी का मिल रुपया ती है देखाई एक्स की कुडाई ती हेट वडा उन्ना असमानता आवे असमानता आवे लीव इतना मेक विसंद विसंद एक्स तो तम असमानता है एक्स तो मुकद एक्स वाणा देखाई एक्स कुडाई ती है मैं दिपैत्तम बेदनवा देखे अरे समीकरण विसंदना आगे तो एक्स कुडाई පහළව කියලා එනවා මෙන්න අසමානතාවය මේකේ විසඳුම් එතකොට x 15ට වඩා කුඩා ඕන තරම් අගයන් තියෙන පුළුවන් විසඳුම් කුලකයක් එන්නේ ඒක සංඛ්‍යා රේඛාවක තමයි පෙන්වන්න වෙන්නේ බිඳුවයි දැන් මේක 1 2 3 4 5 කියලා ලියන්න නම් මෙන්න එතකොට ඉඩමදීනේ 15ක් වගේ අගයක් ලියන්න එපා අපි මේක ලියමු 5 10 15 වගේ 5 10 15 20 සංඛ්‍යා රේඛාව ඊතලේ දාන්න ඍණ 5 ඍණ 10
x වලගේ x cube නාරංගෙඩියක මිල නාරංගෙඩියක මිල 15ට අඩුයි. විතර 15ට වෙන්නේ නැහනේ. 15ට සමාන අවස්ථාවක් නැහැ. पहालो है ना पाठ करने पहालो हो ये टा डूगी वाले मेरे को पाठ देना दें मेहट आडू आ गया ओ म आडू आ गया क्या ने मेहट एंड होने मेहट कोतने लगाएंगे ना बोलो बिंदु टोड़ा आडू एंड बे ऐ मेरे को मिला क्यों है ना मेतने नातरे ना बिंदु एंड बे दिन बिंदु रुकूरा नितने ने ना ओ मोतने नातरे ना ओ हमाई असमानता वे ध्यान दे इधर मेरे को लाखों में हमाई असमानता विसंधु आठ लाखों तुनाई असमानता विसंधुआट असमानता गुड़न गल विसंधुआट सांख्या रेखावट लगन देगा मेहटे में अंड मेहट ईतले अंड मिचर दूर अंड मे बिंदु हाट या तिंद तरक कल बल इलांग प्रश्न द हेन इलांग प्रश्न द हेन परिमाण रूप इकट पना परिमाण अंदने दी अपात संबंध कैटीट दिन इकट पंदाए පරිමාණ අඳිනලද සිටියමක සෙන්ටිමීටර් පළවෙනි ප්‍රශ්නේ සෙන්ටිමීටර් 5කින් දැක්වෙන සැබෑ දිග ප්‍රශ්න දෙකක් තියෙනවා දෙවෙනි ප්‍රශ්නේ මීටර් 125ක් දැක්වෙන පරිමාණ රූපයේ දිග බලමු දැන් අනුපාතයක් හැටියට දුන්නාම මේක අප අදහසක් ඉන්නේ නැහැ මේක සම්බන්ධයක් හැටියට ගොඩනගමු මොකද්ද මේ 1ට 5000 කියන්නේ 1 සෙන්ටිමීටරයකින් 5000ක් සෙන්ටිමීටර දක්වනවා කියන එක තමයි ඒකේ තේරුම මේක පොඩ්ඩක් තව සරල කරලා ගත්තොත් 1 සෙන්ටිමීටරයකින් මේක मीटर करंड मैं बेदनवा सी एन सी एम बेदपा मीटर मीटर पनहा मैं एक सेंटीमीटर की मीटर पनहा दुनो ऐना पलवीन प्रश्न सेंटीमीटर पहाकी दिन सबैदिग दिन सबैदिग एकमदी पहा वेडिको पनहा इक की दुआने पनहाकना पहाकी बल्ड පණහෙන් වැඩි කරන්නේ මොනවද ඒකක මීටර් 0.25 250 මීටර් ඔන්න පළවෙනි එකට උත්තරේ ලකුණු 3 ඊළඟට අහන්නේ පරිමාණ අපි සැබෑ භූමියේ දිගක් දීලා තියෙනවා මීටර් 125කින් මීටර් 125ක් දක්වන පරිමාණ රූපයේ දිග තමයි एक मेहमान संबंध मेक मे पत्र इकिन पनहा एक पत्र पनहा दक्नो सेंटीमीटर एक की पनहा मीटर दक्नो इकाई सेंटीमीटर उड़ी इतोट अपट ओने अंदोने दिगे सब है दिगे तीन पन सैम पनहा गोड़क इक सेंटीमीटर की नियोजन करना मेक तीन पनाह गोड़ का बिल्कुल पनाह गोड़ का सेंटीमीटर का पनाह गोड़ का बे विसी पहा बिदंड पना एक एक सेंटीमीटर अभी मेक बेदू तेनावा बल विसीपाही बेदा विसीपाही दिखाई विसीपाही पहा पहा बेदी में दिख दिखाई दस महाई सेंटीमीटर उन्होंने उत्तर एक यंग इलांट दह अटवन गान अरे सेंटीमीटर दाहतरकु अर्ध वृत्त वर्गपल वर्गपल समान लेस एम अर्ध वृत्ते विष्कांबे मत ऋजिकोणी त्रिकोण विष्कांबे ऋजिकोणे अडंग पादयाक वन लेस पीट एत त्रिकोणे पाद तुने दिग्ग स्वयं मेम की रूपे कंदे हित हित हितदंड अरे दाहतरकन अर्ध वृत्ते वृत्ते वर्गपल समान त्रिकोण तीन मेन अर्ध वृत्ते मे आट वर्गपल सामन त्रिकोण तीन पीटला मे अर्ध वृत्ते विष्कांबे एक पादे को ऋजिकोण की त्रिकोण को मेक पाद ए पादे ऋजिकोण त्रिकोणे ऋजिकोण पादे को तीन उन्नो इधरता पीट मेक दाहतर अरे दाहतर अर्ध वृत्ति अरे दाहतर कृत मिथन मेट दाह मैं नंकर लेस एबीसी पादल दिगा हाँ पादल दिग दंड मे आ दाहतर मिथन दाहतराई बीसी दिग अंड पुलवा बीसी सामन दाहतर अड़गिरी दिख बीसी अटाई विश्कांबे उन्ना पाद दिग सेंटीमीटर इलाट इधे दुन संबंधे वर्गपल सामन वर्गपल सामन करला एबी दिग थोड़ा उत्साह एबी दिग को वर्गपल तिकोने आधार के वड़क्रीम लंबूसने मे आधार की ना मेक लंबूसन ए मे आना मेक दाने वर्गपल दिन अब मे आंड पुलवा इधर वर्गपल सलकल मेहमल एंड पुलवा पुलवा त्रिकोण वर्गपल बागे वेडिकिरीम आधार के दाहतर वेडिकिरीम दिख आधार के बिसी आटे मांगे के विधि लिवा
විසියට කියලා ඕනනම් ලියන්න ඒත් කමක් නැහැ වැඩි කිරීම AB සමානයි වෘත්තයේ වර්ගඵලය අර්ධ වෘත්තේ අර්ධ වෘත්තේ වෘත්තේක නම් phi r වර්ගයනේ අර්ධ කරන්න මේක දෙකෙන් බෙදන්න ඕන ඔන්නෝගයි සමීකරණය එතන මේක නම් බෙදෙනවා එතකොට 14ක් AB සමානයි මෙතන 22 යට 7 වැඩි කිරීම r r මෙතන 14යි 14 වැඩි කිරීම 14 right AB වන්න මේක දෙපැත්තම 14 න් බෙදන්න ඕන AB සමානයි 22 බෙදීම 7 වැඩි කිරීම 14 වැඩි කිරීම 14 බෙදීම 14 මේ 14 න් මේ පැත්තක් බෙදුවා මේ පැත්තක් බෙදුවා ඔන්න 14 බෙදෙනවා 7 ඒව 1යි 7 ඒව 2යි එතන මෙතන නම් 44ක් කියලා හරි අප් කැල්ල කැලුනා මේ දෙක ගත්තේ නැහනේ දෙක ගන්න ඕනේ භාගෙන් බෙදෙනවා එක හැලීගෙන ඉඳලා මෙතන හරය එක තියෙන්න ඕනේ ඉතින් මෙතන මේක බෙදුනොත් මේ දෙක බෙදෙනවා 11යි 1යි 22යි 22යි සෙන්ටිමීටර් ඒ මොකද AB අන්න දැන් පාද දෙකක් හෙව්වා ඊළඟ හොයන්න ඕනේ මෙයයි මෙයා දන්නවා ඍජු කෝණික ත්‍රිකෝණයක් අපි දාන්නේ පයිතගරස් ප්‍රමේය AC වර්ගය සමානයි AC වර්ගය සමානයි AB වර්ගය ධන BC වර්ගය හරි AC වර්ගය AC වර්ගය සමාන AB වර්ගය දන BC වර්ගය අපි මේ හොයාගත්තා AB AB හොයා 22යි එතන 22 වර්ගයේ ලොකු ඉලක්කම් BC වර්ගය 14 28 වර්ගය එතකොට මේ ආයි මේ වර්ග කරලා එකතු කරලා ඒකේ වර්ගමූලය ගත්තොත් AC එනවා මේක අර අපේ 3යි 4යි 5යි වාගේ පයිතගරස් ත්‍රිකයක් නෙමෙයි ත්‍රිත්වයක් නෙමෙයි හරි වර්ගමූල වෙන්නේ නැහැ. ඉතින් වර්ගමූල කරන්න ඕනේ නැහැ. වර්ගමූල ලකුණු දාලා පෙන්වනවා නම් ඇති. බලමු 22 වැඩි කිරීම 22. කීයද 22 22 වැඩි කරපුවාම 4යි 4යි 484. ඒකට එකතු වෙන්න ඕනේ 28 වැඩි කිරීම 28. ඒකට එකතු කරනවා 28 වැඩි කිරීම 28. 64යි 6ක් ඉතිරි 16යි AC වර්ගය මේකයි. එතකොට AC සමානයි මෙයාගේ වර්ගමූලය. ඔහොම තිබ්බානම් ඇති. හා. එතකොට ලකුණු මේක හිව්වට ලකුණු 1යි, මෙයාට ලකුණු 2යි, මෙයාට ලකුණු 2යි, මෙහෙම තිබ්බානම් ඇති. හරි. මේ අවස්ථාවෙන් දැන් මේක එකතු කරේ නැතුව මෙතන තිබ්බ වුණත් කමක් නැහැ. ලකුණු 2 දෙන්න. රයිට්. A 18 වෙනි ප්‍රශ්නය. යන් ඊළඟ එකට 19 වෙන ප්‍රශ්නය. 19 වෙන ප්‍රශ්නේ මෙහෙමයි කියන්නේ. AB යන උතුරු දකුණු දිශාව ඔස්සේ වැටුණු ගඟක ඉවුරේ වූ ලක්ෂ දෙකකි. මේක නිර්මාණයෙන් එන්නේ නිර්මාණ යටතේ එනවා මේ වගේ ප්‍රශ්න. පත කියලා පාඩමක් තියෙනවනේ. පතහා නිර්මාණ. AB යන උතුරු දකුණු දිශාව ඔස්සේ වැටුණු ගඟක ඉවුරක වූ ලක්ෂ දෙකකි. ඉතින් ගඟක ඉවුරක් කිව්වම රේඛාවක් මෙන්න A මෙන්න B අමගම් ඉවුරක වූ ලක්ෂ දෙකකි. C යන Aට අංශක 30ක දිගංශයකින් ඒට අංශක 30ක දිගංශයකින් මීටර් 9ක් දුරින් වූ නිවසකි. මෙතන මෙතන දිගංශය කතාවක් තියෙනවා. දිගංශය කියන්නේ මේ වගේ දෙයක්. අපි ගමු මෙහෙම ලක්ෂ දෙකක්. මෙයා A, මෙයා B කියලා. එතකොට A සිට B ගේ දිගංශය කියන්නේ A වලදී යඳින උතුර සිට B දුස්රි රේඛාවට දක්ෂිණාවර්ත කෝණය. මේක තමයි මේ අංශක 120 නම් A සිට B ගේ දිගංශය අංශක 120යි. කොහොමද ඒක ගත්තේ ඒ වලින් දැන්දෙන උතුරේ සිට දක්ෂිණාවර්ත කෝණය ඒ වගේම මෙතන B සිට A ගේ දිගංශය දැන් A සිට බලනකොටනේ B පේන හැටි එහෙම කිව්වේ B සිට බලද්දී A පේන කෝණය අපි කියන්නේ දැන් මෙයා 120 නම් මේ සමාන්තර රේඛාවෙන් ද මෙයා 60ක් වෙනවනේ එතකොට මෙතන B සිට A ගේ දිගංශය ගන්නේ B වලදී අඳින උතුරේ සිට දක්ෂිණාවර්ත කෝණය මේ පැත්තන දකුණු පැත්තට කරගෙන කෝණය තමයි ගන්නේ මෙයා එහෙම නෙමෙයි මුළු කෝණය 300ට එන්න මේක 300ක් වෙනවා. එතකොට දිගංශය B සිට A ගේ දිගංශය 300යි. ඔක තමයි දිගංශය අපි දිශාව දක්වන සම්මත ආකාරය. මේ ගන්න අදාළව කොහොමද කියන්නේ A සිට අංශක 30ක දිගංශයකින් තමයි නිවස තියෙන්නේ 30ක. එතකොට 30ක මේ රූප රටන් වල ආසන්න විදිහට අඳින්න. 30 60ක් විතර අඳින්න එපා. 90ක් විතර අඳින්න එපා. මේක අංශක 30යි. 30ක දිගංශයකින් දුරකුත් දෙන දෙන අපිට මීටර 9 මෙච්චරක් කියලා C කියන ලක්ෂයක් තියෙනවා. ලක්ෂණය නිවසක්. ගඟේ සිට මීටර 5ක් දුරින්ද
ගංගයේ සිට මීටර් 5ක් ගංගුරේ සිට මීටර් 5ක් දුරින්ද ඒහා සී ලක්ෂයට සම දුරින්ද ලිඳක් කපන්න ඕනලු. ඒතර මෙන්න පතේ ඒ යුරේ සිට 5ක් දුරින් යුර කිව්වේ රේඛාවක්නේ රේඛාවකට නියත දුරක්. රේඛාවකට නියත දුරකින් ගමන් ගන්නා ලක්ෂයක පතේ කියන්නේ සමාන්තර රේඛාවක් නේ. මේ නියත දුරනේ 5ක් තියන. මේ දුර අතර 5 මීටර් තියාගෙන ඒතර සමාන්තර බව මේක පේනෙන්න අඳින්න. සමාන්තර බව ලකුණු කරන්න. මේ දෙක සමාන්තරයි. පහක් යන නියත දුර හැම වෙලේ මේ ලක් මේ රේඛාව මත ඕනෑම තැනක ලක්ෂයක ඉඳන් මේකට දුර 5යි. මේකට 5ක් දුරින් තියාගෙන ඉන්න. එතන ලිඳ පිහිටන්න පුළුවන් මේ රේඛාව මත ඕනෑම තැනක. ආය කියනවා A ට හා C ට සම දුරින්. එතකොට A ට හා C ට සම දුරින් පිහිටන ලක්ෂණගේ පතයත් අඳින්න ඕනේ. ඒ වෙන්නේ මොකද්ද? ලක්ෂ දෙකකට සම දුරින් පිහිටන ලක්ෂණගේ පතය කියන්නේ මේ ලක්ෂ දෙක යාගන රේඛාවේ ලම්බ සමච්ඡේදය. එතන මේකේ ලම්බ සමච්ඡේදය ඒ මත තමයි ඒ කියන ලක්ෂණය අනුව තියෙන්න පුළුවන් ලින්ද. ඉතින් ලම්බ සමච්ඡේදය කියන්නේ කොහොමද? මෙතන ඉඳන් මැදට වඩා වැඩි දුරක් කරන් මේක ඉතින් දල සටනක් අඳින්න නැතුව ඕනනම් මේ නිර්මාණයම කරලා දාන්න. මොන නිර්මාණයක ඕන ලම්බ සමච්ඡේදයේ මත. මේක මතත් පිටින්න ඕනේ. පළවෙනි ලක්ෂණය අනුව මේ රේඛාව මත තියෙන්න ඕනේ. දෙවෙනි ලක්ෂණය අනුව මේ රේඛාව මත තියෙන්න ඕනේ. ඉතින් ඔය ලක්ෂණ දෙකම තෘප්ත කරන්නේ ගැළපෙන්නේ මෙතනදී. එන ලින්ද තියෙන්නේ මෙන්න මෙතන. निर्माण पीवर तीन लखन पाई दल सटांग सामान भाव पेन लंब समय निर्माण करमाण अंदोने परमाण रूपे परमाणी दल विधि मीन दिन सब मीन दिन अवसान प्रश्न विशीवनी प्रश्न सविधि त्रिकोण सविधि त्रिकोण බාහිර පාදයක් හා ත්‍රිකෝණයේ පාදයක් එකලඟ පිහිටි පාද තුනක් වන ලෙස තවත් බහුවස්රයක් නිර්මාණය කර ඇත. එම බහුවස්රයේ පාද ගණන කීයද? සවිධි ත්‍රිකෝණයක බාහිර පාදයක් හා ත්‍රිකෝණයේ පාදයක් එකලඟ පිහිටි පාදයක් වන ලෙස තවත් බහුවස්රයක් තියනවලු. හරි. අදටපඩ අඳිමෝක සටහනක් දාලා බලමු මොකද්ද ඔය කියන්නේ කියලා. මොකද්ද ඔය කියන්නේ කියලා. सविधि त्रिकोण बाहिर पादया हा त्रिकोणे पादया सविधि त्रिकोण मुखादे सविधि त्रिकोण आख्या सविधि त्रिकोण आख्या समपाद त्रिकोण सह सविधि त्रिकोण दिखन पादया को दिखन पादया सह त्रिकोणे पादया तम सविधि बहुवश्रेक पाद दिखक्वन इकलंग पीहिटी पाद दिखक्वन लेस තවත් සවිධි බහුවස්සය නිර්මාණය කර ඇත. මේ මේක එක ළඟ ඉලා මේ දුරට සමාන දුරන්නේ තවත් සවිධි බහුවස්සය නිර්මාණය කරලා තිනු ඔන්න ඔන්න බහුවස්සය. මේ අහනවා මේ නිර්මාණය කර බහුවස්සේ පාද ගාන කීයද කියලා. ඉතින් පාද ගාන බලමු මොනවද මේකේ දන්නේ කියලා. දැන් මෙතන සවිධි දන් මේ පාද සමානයි කෝණ සමානයි. කෝණ සමාන නම් මේ කෝණය 60යි. මේ කෝණය 60යි. 60. එතකොට මේ ත්‍රිකෝණයේ අභ්‍යන්තර කෝණයක් උනාට මේ බහුවස්සේ මේක බාහිර කෝණයක්. ඒ බහුවස්සයත් සවිධි එහෙනම් ඒකේ බාහිර කෝණයක් අයික කෝණයක් අංශක 60යි. ඉතින් අනිත් කෝණත් ඔක්කොම එකිනෙකට සමාන නිසා අංශක 60 වෙන්න ඕනේ. එතකොට අපි දන්නවා තව මෙහෙම தත්වයක් ඕනෑම බහුවස්සයක බාහිර කෝණ ලගේ අංශක 308යි. ඔක්කොම අංශක 308යි. එකක් 60 නම් පාද ගාන හොයන්න පුළුවන්. මෙන්න ඒ කියන බහුවස්සේ පාද ගාන බහුවස්සේ පාද ගණන් ඉන්නේ ඔක්කොම ගණන 308යි බෙදන්න ඕනේ 60. ඇයි? කෝණ ගණන තමයි 60 බෙදුවොත් එන්නේ කෝණ ගණන පාද ගණනට සමානයි ඕනෑම බහුවස්සේක. 10න් බෙදෙනවා 1යි 6යි 6යි පාද 6යි. එතකොට ෂඩාස්‍රයක් තමයි ඔය කියන්නේ පාද ගණන 6. ඉතින් ඔක හදලා තියෙනවනේ ලකුණු 5ක් හම්බෙන්නේ. හරි. ඔය විදිහට තමයි ප්‍රශ්න පත්‍රය ගොඩනැගිලා තියෙන්නේ. अभी तवत् दवसक मे वागे प्रश्न पत्र हमेमु उपतमट आईबो